Hi there, welcome to Easy English. ඉතින් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Easy English එක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. හොඳයි. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාලා හැමෝටම ප්‍රශ්නයක් වෙලා තිබ්බ to and for usage එක. Today we are going to discuss what are the differences between to and for. හොඳයි. ඔයාලා හැමෝම දනුවත් අපිට හමු වන සරල preposition දෙකක් තමයි to සහ for කියන්නේ. හොඳයි අපි බලමු අද කොහොමද for භාවිතා කරන්නේ කොහොමද to භාවිතා කරන්නේ කියන්නේ මොන වගේ අවස්ථාවලදීද අපි for භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවලදීද අපි to භාවිතා කරන්නේ. Right, okay. Could you please be kind enough to look at the board? If you want to transfer or exchange something, we are able to use to. එහෙනම් අපිට මොන හරි transfer හරි exchange එකක් හරි කරන්න අවශ්‍ය නම් අපිට භාවිතා කරන්න පුළුවන් to. then මොන හරි benefit එකක් ගැන අපි කතා කරනවා නම් අපි භාවිතා කරනවා for. එහෙනම් අපි කරන ක්‍රියාවෙන් යම් කිසි කෙනෙකුට benefit එකක් වෙනවා නම් මොන හරි සුබ සාධනයක් වෙනවා නම් අපිට භාවිතා කරන්න පුළුවන් for කියන preposition එක. then අපි මේ ගැන වැඩිපුර කතා කරන්න බලමු example එකකින් එක. Look at the first one. I sing a song blank her. බලන්න මෙතනදි වෙන්නේ මොකද්ද කියලා. I sing a song. මම සින්දුවක් කියනවා කාව හරි වෙනුවෙන්. එහෙනම් මෙතන වෙන්නේ benefit එකක් සුබ සාධනයක්. ඒ නිසා අපි කියනවා I sing a song for her. I sing a song for her. Then shall we look at the second example? She goes school. බලන්න she goes school. goes. එහෙනම් මෙතන වෙන්නේ මොකද්ද? transfer එකක්. she goes to school. මෙතනදී වෙන්නේ transfer එකක්. ඇය යනවා එක් තැනක සිට තව තැනකට. එහෙනම් අපි භාවිතා කරනවා she goes to school. she goes to school. Then how about another example? Mom made this cake blank me. Mom made this cake blank me. Mom made this cake for me. එහෙනම් මෙතනත් වෙන්නේ සුබ සාධනයක්. හරි ඊළඟ උදාහරණය බලන්න. එකත් අතීත කාල උදාහරණයක්. I gave a book blank him. මම දෙනවා පොතක් ඔහුට. මෙතන බලන්න transfer එකක්. මේ පොත transfer වීමක් සිදු වෙන්නේ. ඒ නිසා අපි දානවා to. Then another example. We are going to talk blank you. We are going to talk. අනාගත කාල වාක්‍යයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. We are going to talk for you the to you the. We are going to talk to you. මෙතන වෙන්නේ transfer එකක්. අදහස් වමාරුවක්. ඒ නිසා අපි කියනවා we are going to talk to you, not for you. Another one. We will design that for you the to you the. We will design that for you. බලන්න මෙතන අපි ඩිසයින් එකක් කරනවා ඔයා සඳහා යම් කිසි සුබ සාධනයක් කරනවා ඔයා සඳහා we will design that for you. then මම අහපුවා මේ උදාහරණ ටික කියාගෙන යන්නම්. මෙන්න මේ උදාහරණ දෙක වර්තමාන කාල present tense. I sing a song for her. මම සින්දුවක් කියනවා ඒ සඳහා. එහෙනම් මේක present simple tense. She goes to school. present simple tense. Mom made this cake for me. එහෙනම් මේක past tense වාක්‍යයක්. Mom made this cake for me. අම්මා මේ කේක් එක හැදුවේ මට. then I gave a book to him. මම පොතක් දුන්නා ඔහුට. මේ වාක්‍ය දෙක past tense වාක්‍ය දෙකක්. past tense වාක්‍ය දෙකක්. then අන්තිම වාක්‍ය දෙක future tense වාක්‍ය. We are going to talk to you. Another one. We will design that for you. We will design that for you. then මම විශ්වාස කරනවා ඔයාලා හොඳ අවබෝධයක් ගන්න ඇති. කොහොමද මේ to භාවිතා කරන්නේ කොහොමද මේ for භාවිතා කරන්නේ කියලා. ඒ වගේම මම ඔයාලට කියන්න අවශ්‍යයි සරලම නීතිය තමයි අපි to භාවිතා කරනවා මොන හරි transfer එකක් මොන හරි exchange එකක් වෙනවා නම් for භාවිතා කරනවා මොන හරි benefit එකක් තියෙන අවස්ථාවක මොන හරි සුබ සාධනයක් තියෙන
අවස්ථාවලදී අපි භාවිතා කරනවා for. හොඳයි මම විශ්වාස කරනවා ඔයාලා හොඳ අවබෝධයක් ගන්න ඇති කොහොමද මේ to සහ for use කරන්නේ මොන වගේ තැන්වලදීද to භාවිතා කරන්නේ මොන වගේ තැන්වලදීද for භාවිතා කරන්න කියලා. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලට කුමන හෝ ගැටලුවක් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහළ තියෙන කමෙන්ට් බාර් එකේ කමෙන්ට් කරන්න. අපි පුළුවන් හැම වෙලාවෙම ඔයාලට උදව් කරනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෙක් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. Thank you.